Sathil Dancer and Sathil Dance Studio. Sathil Dancer යනු ශ්‍රී ලංකාවේ නර්තන ක්ෂේත්‍රයේ ඉදිරියෙන් සිටින ප්‍රමුඛ නර්තන කොරියෝග්‍රැෆි නිර්මාණකරු සහ නර්තන ව්‍යාපාරිකයෙකු වන අතර ලක්ෂ ගණනක් අනුගාමිකයින් සමග සමාජ මාධ්‍ය තුළ විශාල ප්‍රසිද්ධියක් ලබා ඇති දක්ෂ නර්තන ශිල්පියෙකි. ඔහුගේ වේදිකා නර්තන ප්‍රදර්ශන උද්‍යෝගශීලී එනර්ජි, නවතම ග්ලෝබල් ඩෑන්ස් ට්‍රෙන්ඩ් සහ අද්විතීය කොරියෝග්‍රැෆි සමග නිර්මාණය වන අතර ශ්‍රී ලංකාවේ නර්තන වේදිකාවට නව මානයක් සහ නව මට්ටම් ඔහු විසින් හඳුන්වා දීමට මේ වන විටත් සමත් වී ඇත. සතිල් විසින් ආරම්භ කරන ලද සතිල් ඩෑන්ස් ස්ටුඩියෝ නුගේගොඩ, කුරුණෑගල, වීරකැටිය, මාතර සහ ශාඛා කිහිපයකම ක්‍රියාත්මක වන අතර ප්‍රමුඛ නර්තන ආයතනයක් ලෙස එය හඳුන්වයි. මෙහිදී හිප් හොප්, බොලිවුඩ්, කන්ටෙම්පරරි වැනි විවිධ නර්තන ශෛලීන් තුළ සිසුන් පුහුණු කරමින් ඔවුන්ට වේදිකාවේ තරඟවල සහ මාධ්‍ය වේදිකාවේ විශ්වාසයෙන් සහ දක්ෂතාවයෙන් දිනාගන්නා නර්තන ශිල්පීන් බවට පත්වීමට අවශ්‍ය සම්පූර්ණ මාර්ගෝපදේශ ලබා දී ඇත. නිර්මාණශීලී කොරියෝග්‍රැෆි, වෛරල් ඩෑන්ස්, රීල් සහ බලගතු සෝෂල් මීඩියා ප්‍රෙසන්ස් වැනි නර්තනයට අලුත් එනර්ජි එකක් ගෙන දෙමින් ශ්‍රී ලංකාවේ නර්තන ප්‍රජාවට නව ප්‍රවණතා හඳුන්වා දෙන නායකයෙකු බවට සතිල් ඩෑන්සර් මේ වන විටත් පත් වී හමාරය. සතිල් ඩෑන්සර් සඳහා නර්තනය යනු සාමාන්‍ය කලාවක් නොව නර්තනය පරම්පරාවක් ලෙස ප්‍රචලිත කිරීම තරුණ නර්තන ශිල්පීන්ගේ හැකියාවන් උත්කර්ෂණීය ලෙස ඉදිරියට ගෙන යාම සහ ඔවුන්ගේ සිහින වේදිකාවට ගෙන ඒමට මහා අත්වැටක් වී ඇත. ඔහුගේ ඩෙඩිකේෂන්, අද්විතීය ඩාන්ස් ස්ටයිල් සහ වෘත්තීමය ආශාව මගින් සතිල් ඩෑන්සර් ශ්‍රී ලංකාවේ නර්තන ක්ෂේත්‍රයේ විශේෂ ස්ථානයක් හිමි කර ගැනීමට මේ වන විටත් සමත් වී ඇත. ඒ වගේම එම ගමන ඉදිරියටත් යාමට ඔහු මේ වන විටත් විශාල වැඩ කටයුතු සංඛ්‍යාවක් කරමින් ඇත. දැනට සතිල්ගේ මාතර නර්තන පන්තියේ ළමුන් 200කට අධික පිරිසක් ලියාපදිංචි වී හමාරය. කුරුණෑගල, නුගේගොඩ, වීරකැටිය නර්තන පන්තිවලත් ළමුන් 80කට අධික පිරිසක් ලියාපදිංචි වී ඇත. මේ වන විට සියලුම සමාජ මාධ්‍යවල ලක්ෂ ගණනාවක රසික පිරිසක් එකතු වී සිටින අතර මාතර තිබෙන විශාලතම නර්තන පන්තිය මෙය බව ඔබ දන්නවාද? 2026 ජාත්‍යන්තර නර්තන ව්‍යාපාරික ක්ෂේත්‍රයේ නැගී එන නර්තන ශිල්ಪಿයා ලෙස හිමි වූ ගෞරවනීය සම්මානය මෙවර සතිල් විසින් දිනා ගනිමින් තම අසම සම දක්ෂතාවය සහ කැපවීම ලෝක වේදිකාවට සාර්ථකව මේ.